මාළුන්ට නොන්දිනවලවත් මගේ channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට ගහලා තියෙන්නේ ස්වභාවික පරිසරයේ දින දේවල් එකතු කරලා හරියම පහසුවෙන් හදාගන්න පුළුවන් ටැංක් setup එකක්. එහෙනම් වැඩි කතා අවශ්‍ය නැහැ. ටක් ගාලා යන් වීඩියෝ එකට. අපේ ටැංක් එක ගැන කතා කරොත් මුලින්ම මේකේ size එක ගත්තොත් අඩි 1.5යි අඟල් 10යි 10 ටැංක් එකක් තමයි මේ තියෙන්නේ. මේ ටැංක් එකේ අන්නර පැත්තට එහෙම නැත්නම් දකුණු කොනට වෙන්න තමයි මම driftwood එක සෙන්ටර් කරලා හදාගන්නේ. ඊගවට අපි බලමු දැන් මේකේ substrate එකට මම මොනවද පාවිච්චි කරන්න යන්නේ කියලා. right ඉතින් මේ තියෙන්නේ අපේ substrate එක හරියම සරලයි කාලින් setup වගේ නෙමෙයි. අපිට ලේසියෙන්ම දාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඇලේ වැලි එක. මේ තියෙන බොරළු සහිත වැල්ල මේ බොරළු එක තියෙන්නේ මේ බොරළු සහිත වැල්ල පෙරුවහම එන වැල්ල තමයි මේ තියෙන්නේ. මේක හරියම සිනිදුයි. වල වෙනනේ හරියම soft sand එකක් තමයි මේක. ඒ කියන්නේ මේක පෙරලා ගත්තාම එන්නේ මේක. පෙනේර එකට දාලා පෙරුවහම අස්සන්ට මේක හැලිලා එනවා. මුලින්ම කරන්නේ මම මෙන්න මේ බොරළු සහිත වැලි එක අරගෙන ඒක දාගන්නවා මෙන්න මේ දකුණු කොනට. මේක මෙන්න මේ විදිහට උසට එන විදිහට පොඩ්ඩක් කන්දක් වගේ එන විදිහට තමයි මේ ටික දාගන්න යන්නේ. සම්පූර්ණයෙන්ම දාන්නේ මේ පැත්තට මේ බොරළු සහිත වැල්ල දාන්නේ නෑ මම. මේ පැත්තට දාන්නේ අර සිනිදු වැලි එක. මේ මැදට දාන්නේ driftwood එකේන හරියට දාන්නේ මෙන්න මේ බොරළු සහිත වැල්ල. ඉතින් මෙතනදි මම පාවිච්චි කරන්නේ ඇත්තටම කිව්වොත් මූලක්. මේක ස්වභාවික පරිසරයෙන් ඔයාලට මේ මුල් හොයාගන්න පුළුවන්. ඒකට ටිකක් ඇවිදලා කරලා බලන්න ඕන. ඉතින් මේක ලස්සනට තිබ්බ නිසා තමයි මම මේක අරගෙන ওই විදිහට තියාගන්නේ. ඉතින් ඊගාවට මම කරන්නේ මෙන්න මේ අපේ සිනිදු වැලි එක අරගෙන අපේ කියන්නේ බොරළු සහිත වැලි එක පෙරුවාම එන ආපු සිනිදු වැලි එක අරගෙන මෙන්න මේ ඒරියා එකේ දානවා. එතකොට මේ දෙකට කැඩෙනවා. ඉතින් එතකොට 아무තු ලස්සනක් තියෙනවා. අපි දාලාම බලමු ඒක. හොඳයි ඉතින් දැන් තියෙන්නේ අපිට අපේ setup එකට plants දාගන්න. මෙතනදි මම පාවිච්චි කරලා තියෙන Amazon sword පුංචි පඳුරු කීපයක්, ඒ වගේම Anubias nana පොඩි පැල කීපයක් තියෙනවා. ඒ වගේම මෙතන Java fern පුංචි පැල කිහිපයක් තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ trident fern එක. ඇත්තටම හරිම ලස්සන fern වර්ගයක්. මම ආසම fern වර්ගයක් තමයි මේක. ඉතින් මේකත් මේ setup එකට එකතු වෙනවා. ඉතින් මම මේ plants සේරම ගත්තේ මිනිපුර aqua plant එකේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලට අවශ්‍ය low tech plants, high tech plants, ඒ වගේම තව අපිට අවශ්‍ය කරන fertilizers වර්ග, ඊට පස්සේ soil, roots මේ වගේ plant tank කරන්න අවශ්‍ය ගොඩක් දේවල් ඔයාලට මිනිපුර aqua plant එකේම මිලදී ගන්න පුළුවන් සහ deliver කරගන්නත් පුළුවන්. මම description එකේ දාලා තියන්නම් මිනිපුර aqua plant Facebook page එක. ඉතින් ඔයාලට මේ Facebook page එක හරහා දාලා තියෙන විස්තරත් බලලා ඔයාලට අවශ්‍ය plants මිලදී ගන්න පුළුවන්. මේවා ඇලේ ගල්. මේවා මම හොයාගත්තේ ඇලෙන්. මේවා අනිත් ගල් වගේ නෙමෙයි, ෂයින් නෑ, දිලිසෙන්නේ නෑ. ටිකක් අඳුරු පැහැයට හුරුයි. ඒක නිසා මම මේකත් මේ setup එකට පාවිච්චි කරනවා. right ඉතින් මෙන්න මෙච්චරයි අපේ setup එක. හරිම සරලයි.
පොඩිම දේවල් ටිකක් විතරයි මෙතන උනේ. දැන් තියෙන්නේ අපිට මේක තියෙන තැනට ගෙනිහිල්ලා තියලා වතුර පුරව ගන්න. වතුර පුරවලි වෙරලා දෙවෙනි මෝටර් චේන්ජ් එක කරද්දි මම අර ඉස්සරහ තිබිච්ච අනුබියාස්පරය අයින් කරලා එතෙන්ට දැම්මා ට්‍රිඩන්ට් ෆර්න් පඳුරක්. එතකොට අර මේ සෙටප් එකේ අර හිස් ගතිය අඩු වෙලා ලොකු පිරිච්ච ගතියක් ආවා. එතන තිබිච්ච අනුබියාස්පරය ටික තමයි ඔය ඉස්සරහට අරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම ලස්සනයි මාර ඈතිනුත් දැම්ම තව ට්‍රිඩන්ට් ෆර්න් පඳුරක්. දැන් මේ සතියකට විතර පස්සේ තමයි මේ ටැංකිය හොඳට සයිකල් වුණාට පස්සේ තමයි මම මේ මාළු දාගන්නේ. මේකේ ඉන්නවා ශ්‍රිම්ස්ලා. මේකේ ඉන්නේ බ්ලැක් රිලි එක. ඉතින් මෙයාලෝ මේකට දාගන්නවා. ඒ වගේම මේකේ ඉන්නවා මේ තියෙන අනිත් කට්ටිය. ඕකේ ඉන්නවා රෙඩ් එකේ ඉන්නවා, රෙඩ් රිලි ඉන්නවා, බ්ලූ ඉන්නවා. තව අමුතු පාටක් හැදිච්ච කට්ටියක් ඉන්නවා. ඉතින් මේකට මම ශ්‍රිම්ස්ලාට අමතරව නියෝන් ටෙට්‍රා ජෝඩු 25ක් දාලා ඉන්නවා. ඒ වගේම බ්ලැක් පැන්තම් ටෙට්‍රා කට්ටියකුත් ඉන්නවා. ඔයාලට පේනවා. ඉතින් අපේ ශ්‍රිම්ස්ලා ටික ඇක්ලිමේට් කරගත්තට පස්සේ ඔන්න ඔය විදිහට තමයි මුදා හරින්නේ. රයිට් ඉතින් මේ විදිහට තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. තව පොඩි දෙයක් තියෙනවා. ඒකත් අමතක නොකර කියන්න ඕන. මොකද දැන් මගේ වීඩියෝස් මම පොඩ ෂෝට් කරනවා. කලින් වීඩියෝස් වල කතා කරලා තියෙන ගොඩක් දේවල් කතා කරලා ඉවර කරලා තියෙන්නේ. තව අලුතෙන් දේවල් කතා කරන්න නැහැ. ඒ නිසා ඉදිරියේ තියෙන වීඩියෝස් වලට පොඩි වීඩියෝස් විදිහට ගේන්න තමයි මගේ අයිඩියා එක තියෙන්නේ. එතකොට ඔයාලට බෝරින් නැතුව ටග් ගාලා අවශ්‍ය දේවල් ටික අරගෙන ඒක බලන්න පුළුවන්. ඉතින් මගේ පරණ වීඩියෝස් බැලුවේ නැත්නම් බලන්න. Aquascape YouTube channel එක subscribe කරලා දිගටම සෙට්ලා ඉන්න. අපි ගිහින්